Hey, hey. This is Infinity Remix. Hey. ජීවිතේ මාර හොඳට තේරුම් අරන් ඉන්නේ නපුරු කාසි හිත පාරේ මර්සි ලෝකේ ජීවත් වෙන්නේ අවංකකමට මිනිස්සු හොරෙන් හිනා වෙන්නේ නිහතමානී වෙද්දි ගොඩක් එවුන් කරේ යන්න එන්නේ කඳු නැගට වඩා වේගෙන් බහින්නේ පල්ලම් පුරුදු වෙන්න දෙයක් නෑ මං කොහමද දන්න පාරේ සෙල්ලම් සෙල්ලම් මට කොහෙත් එකයි කොහෙත් එකයි උලත් එකයි පිලත් එකයි ඇතත් එකයි නැතත් එකයි රාමුවෙන් පිට රාමුවෙන් තිබුණත් ඉඩ කොටන්නේ තමන්ගේ මං උන්ට කියලා දන්නේ පොරොවේ මිට බැඳීම් වලින් ඈත් වෙන්න ඕනේ මෙල්ල නෑනේ හිත පාර වැරදුනත් ඉඳ හිට ජීවන ගමන මේ සංසාරේ සමදානේ සැතපේවා පැතුම් මරදානේ හා මේ ගෙවෙන ජීවිතේ හිතන තරම් සුන්දර නෑ දකින්න තරම් ලස්සන නෑ මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ. අවංක වෙන්න යෝනේ මුලින්ම තමන්ට තමා කළට උදව් අවසානයට තමන්ට තමා රැවලේ දවලේ වැටෙන වරදට වග කියන්න වෙන කවුරුවත් නෙවෙයිනේ තමන්ම තමා. ආයෙ නෑ කරන්නේ නම් කරපු පව් පරණ හිත කම්පා වෙන්න පුවතේ බුදුන් විසින් මව් මරණ විභාගේ නම් ජීවිතේ සල්ලි පැනයි බව වරණ නැගිටොත් මිස දැන් මේ ලොවේ පතන්නේ හවුවරණ දෙපැත්ත කෙසේද කිව නොහැකි මැද්දකින් වැදගත් වයස නෙමෙයි ලැබපු අත්දැකීම්. නොදැන තතු එපා කවදාවත් මිනිහෙක්ව මනින්න නොකරපු වැරැද්දකින්. දෙමව්පියන් විතරයි මං දැක්ක දෙයෝ විශ්වේ. හොඳ යාළුවෝ තරු වගේ කළුවරේ දිස්වේ. ඉපදීමයි මරණය අතර මැදත් හිස්වේ. සල්ලි පස්සෙන් දිව්වද වෙත් මනුස්සකම ඉස්වේ. ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන ගමනාන්තයක් නොදැන යන ගමන මේ ජීවිත ගමන ජීවිත ගමන ගලාගෙන යන්නේ තනුවක් වගේ මේ ජීවිත ගමන ජීවිත ගමන. This is Infinity Remix. ගමනාන්තයක් නොදැන යන ගමන මේ. ජීවිතේ හමායයි විටක මද පවනසේ. විටක කලඹයි සුළි කුණාටු හමනසේ. හිතෙන දේවල් හිතේ මැවුන දිව්‍ය භවනසේ. හිතුව දේවල් ඉටු වෙන්නේ හිත පතනසේ. වෙනස් නොවේ නම් දෙයක් ඒ වෙනස් වීමම වේ. මනසේ හැසිරෙන මිසි දොටු විවර වේ. නිදහසේ රසේ දැන් ඒ කතා කළොත් නිදහසේ. හිතසේ කුණු තියන් ඉන්න පන්න මියනසේ. ආපන් කියන දේ හරිනම් කවුරු කිව්වා? සත්‍ය දිනන දේ මුලාව දලු ලිව්වා. ධර්මේ වැටහෙන්නේ නෑ පෙර පමණින් සිවුර. කර්මේ වැරදෙන්නේ නෑ දරු පමණින් කිරුළක්. ඒ හින්දා දන්නම දෙන්නේ කොයි තරම් රින්න තිබුණත්. මේ ධර්ම දාන්න පාරමිතාවන් පිරුමක්. නැති වුණත් චරිතේ වගේ සිදුහත්. කන කැස් බැව දකි අස තුලින් සිදුරක්.